අයිබෝන් යාළුවනේ අද මම හදන්න යන්නේ තේ වෙලාවට කන්න පුළුවන් රස ස්නැක් එකක්. මේකට කියන්නේ English scones කියලා. මේ හදන්න අවශ්‍ය වෙනවා self-raising flour 400 grams. ඒ වගේම මේකට එකතු කරන්න 2 teaspoon of baking powder. දැන් අපි මේ හොඳින් sift කරගන්න ඕනේ. සිෆ්ට් කරගත්තට පස්සේ අපි එකතු කරන්න ඕනේ ග්‍රෑම් 120ක් බටර්. එකතු කරලා මේ පේන ආකාරයට ඇඟලු තුඩු වලින් මේක මික්ස් කරන්න ඕනේ. දැන් මේ මික්ස්චර් එකටම 2 tablespoon of sugar එකතු කරන්න. මේ ආකාරයට අපි කසාගත්ත බිත්තරයක් මගේ මික්ස්චර් එක මැදට මම එකතු කරගන්නවා. මම මෙතන අරන් තියෙනවා fresh milk මිලිලීටර් 175ක්. ඒ විටින් විට එකතු කරලා අපි මික්ස්චර් එක මේ විදිහට මික්ස් කරගමු. එයටම thickened cream ස්වල්පයක් එකතු කරගන්න. මේ ඩෝ එක වැඩිය නීට් කරන්න යන්න එපා. ලාවට වගේ මික්ස් කරන්න ඕනේ. දැන් ඔයාලට පුළුවන් ගෙදර තියෙන වීදුරුවකින් මේ විදිහට පේන ආකාරයට රවුම් කපා ගන්න. ඒ රවුම් කපා ගත්ත පස්සේ බේකින් ට්‍රේ එකකින් මේ ආකාරයට තියාගන්න. මම ඒට උඩින් මගේ ඉතුරු වුණු ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් දානවා. ඔයාලට පුළුවන් බිත්තරයක් හරි ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් හරි උඩින් මේ ආකාරයට ගා ගන්න. ඊට පස්සේ මෙය සෙල්සියස් අංශක 220ක් මිනිත්තු 20ක් බේක් වෙන්න දෙන්න. මේ ආකාරයට ලස්සනට අපිට උඩින් golden brown වෙලා ඇතුළේ තාමත් soft විදිහට එනවා මගේ scones ටික. ඔයාලට තේ වෙලාවට කන්න පුළුවන් මේක සර්ව් කරන්න පුළුවන් cream with jam. තාමත්ම රස ස්නැක් එකක්. ඔයාලත් හදලා බලලා කොහොමද කියලා කියන්න.